Hi guys, ඉතින් අදත් හැමෝම සාදරයෙන් පිළිගන්නවා ISUWA Pro YouTube channel එකේ අලුත්ම vlog එකකට. ඉතින් ඔයාලා කාලයකට පස්සේ vlog එකක් එක්ක තමයි මේ එකතු වෙලා ඉන්නේ. ඉතින් මේ අද vlog එකකින් කතා කරන්න දැන් අපි කරන්න යන්නේ මේ vlog එකේදී ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා ISUWA Pro YouTube channel එකේ ඔයාලා දන්නවා ස්ටුඩියෝ එක තියෙනවා. YouTube ස්ටුඩියෝ එක නැත්නම් මගේ කාමරේ තියෙනවා. ඉතින් මේක වෙනම තියෙන්නේ මේකේ කියන්නේ ස්ටුඩියෝ එකක් වෙනම. මේක සාමානිකෝත් ඔෆිස් එක වගේ තමයි මේක වෙන්නේ. මගේ YouTube වැඩ සම්බන්ධ ඒව විතරයි වෙන්නේ. කියන්නේ මම ග්‍රැෆික් ඩිසයිනින් වැඩ කරන්නේ, ඔක්කොම කරන්නේ මම වැඩ කරන්නේ මෙතන. ඉතින් මේක පොඩි කාමරයක්. ඉතින් මේක ටිකක් රස්නේ. එතකොට පොඩි කාමරයක්. ඉතින් අද මම මේ බ්ලොග් එක හදන්නේ පළවෙනි දවසේ මගේ ස්ටුඩියෝ එක අලුත් කරන්න පටන් ගන්නේ අද. ඉතින් ඒක නිසා මේ මං අද කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ day 1 එකේ කරන්න බලාපොරොත්තු වෙන්නේ ස්ටුඩියෝ එකේ තියෙන හැම දෙයක්ම ඔයාලා දන්නවා මම පළවෙනියට වීඩියෝස් හදපුවා තැනට අරන් යන්න. ඉතින් ඒක තමයි day 1 එකේ වෙන්නේ අතන. ඉතින් අපි බලමු day 1 එකේදී මේ කොහොමද මම මේ කාමරය අස් කරලා මේකේ බඩු ටික අරගෙන ගෙනියන්නේ කියලා. ඉතින් මේ vlog එකේ day 1 එක ඉතින් තව ඉස්සරහට day 2 එක, day 3 එක, day 4 එක ඔහොමම එන්න ඊට තියෙනවා. එහෙනම් මේක තමයි day 1 එක. එහෙනම් බලමු අපි කොහොමද මේ ස්ටුඩියෝ setup එක නැත්නම් මේ ස්ටුඩියෝ එක ඇතුලේ තියෙන දේවල් හරියට ගෙනියන්නේ කියලා. PC setup එකත් උස්සන් යන්න වෙනවා. හරි. එහෙනම් අපි vlog එකේ ටිකකින් හමු. හරි. දැන් අපි කරන්න යන්නේ තමන් කරන්න යන්නේ මගේ දැන් මේ තියෙනවා මෙතන ඔක්කොම. හරි. ඒ ඔක්කොම ටික අරගෙන අරෙට ගෙනියන්න. කියන්නේ පරණ මම වීඩියෝස් හදපු තැනට ගෙනියන්න. ඉතින් ඒක කලින් එතකොට දැන් මේ මේසේ අරන් යනවා නම් හරිද? මේ මේසේ අරන් යන කල්පනාවක් නැහැ. මේ මේසේ තියෙන බඩු මුට්ටු ටික අයින් කරනවා. ඒක නිසා දැන් මම කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ඔක්කොම ටික මොකක්ද ඒකට දාලා අරන් යන්න. හරි. ඔක්කොම නිසා මගේ toy boxes නම් ඔක්කොම තියෙන මෙතන. ඔයාලට පෙන්නන්න තියෙන්නේ. ඉතින් මේ toy boxes සහ තවත් ඒක ගොඩාක් දේවල් තියෙනවා. රාසින් මුතුදේවල් ඒවත් එහෙම තියෙනවා. ඒ වගේම මේ පැත්තේ ඒ විදියටම තියෙනවා. මේ ආච්චි ඔක්කොම සුද්ධ බද්ධ කරලා ගන්නවා. ඉතින් PC setup එක ඊට පස්සේ අයින් කරන්න බලාපොරොත්තු තියෙනවා. කොට මිස්සර මේ ටික මේක කරන් ඉන්න. එහෙනම් දැන් අපි ටික මේක කරගෙන කොහොම යොතු කරලා තාකම මොකක්ද බෑග් එකකට ඊට පස්සේ අර පැත්තට අරන් යන්න. But now, yeah, make all the demons quiet, yeah, we were built to thrive, yeah, I think that we've all had enough. What keeps you up at night, yeah, make all the demons quiet, yeah, we were built to thrive, yeah, I think that we've all had enough, yeah, I think that we've all had enough. Sick of dealing with the old plan, they know that we're calling it wrong. You got me like, oh yeah, I think that we've all had enough. Generation fueled by creation. We live lives on a small screen nation. We control the airwaves, no negotiation. I refuse to think we need saving. Something good will come from creation. And when we think that the world is too anxious, we'll adapt, evolve, survive and save it. What keeps you up at night, yeah, make all the demons quiet, yeah, we were built to thrive, yeah, I think that we've all had enough. What keeps you up at night, yeah, make all the demons quiet, yeah, we were built to thrive, yeah, I think that we've all had enough, yeah, I think that we've all had enough. Sick of dealing with the old plan, they know that we're calling it wrong. You got me like, oh yeah, I think that we've all had enough. Sick of dealing with the old plan, they know that we're calling it wrong. Hey, oh yeah, I think that we've all had enough. Sick of dealing with the old plan, they know that we're calling it wrong. You got me like, oh
හරි ඉතින් හයිගයිස් පල මේ බ්ලෝගගේ තවත් කොටසක් එක මේ එකතු වෙලා ඉන්න හරි වෙයි සත්තිර කතා කරන්න බෑ අපේ අපච්චි නීති රිද ඉතින් මේ තැම මේ බ්ලොග්ගේ මැද හරි රැවිලන්න මන්ද ඔක්කොම හස් කල්ල තියෙන මේ ස්ටඩියක පැහැමද මෝගේ අට කලින් වීඩියෝ සල්පු තැන්ට ගෙනියලා ඒ ඔක්කොම පිළිවලට තියලා පිසික සටක් කල්ලා කොම හදල ඔන් කල්ල බලහ වැඩද කියලා බලන්නත්තක කුඩ කොහල්ල තියෙනද ඉතිං එපැත්ත දැන් අපි පොඩ බලලෙමු මේකත පොඩ වාරම පෙන්න්න දැ කොයවගේ තියෙන කළ මේ තර පිළිවල කෙළ හිතනවා දෙන්න කලින් නිකන් මොකක්ද වගේ තිබෙත් කියලා හිතන කමන්න පොඩ පෙන්න්න පෙන්න්නවලට හරි ඉතින් මේ පුටුව වාලා දන්නවා මගේ ස්ටෝරිය තිබ්බේක ඉතින් මේ එක මෙතන තියනවා පුටුව ඒක මෙහෙම තිීලා තිබ්බ මේ හරි මේස මෙතන මෙහිම තිබ්බ කලින් මෙහෙම තිබ්බේ දැන් මේ මේස මෙතන දැන් තියෙන ඉතින් මේ මගේ එක චය එකක් තියෙන මෙතන අනිත් චය තියෙන මෙතන කලින් පරණ චය එක ඇසේ මගේ මොනිටර් එකේ ට්‍රයිපොඩ් එකේ බොක්සස් ටිකක් මෙතන තියෙනවා මෙතන තිබ්බ ටොයිස් ඔක්කොම අයින් කරලා තින්නේ මේ ඔක්කොම අයින් කරලා දැන් මේ පොඩ්ඩයි තියෙන මේ ටික විතරයි තියෙන්නේ මගේ කාඩ් පැක් ටික මෙතන තියෙනවා කොහොමද මේකත් තියෙනවා එතකොට තවන මන් නිතන අඳින එක මෙතනම තියෙනවා මගේ බ්ලුටුත් හෙඩ්ෆෝන් එක එතකොට නෙට්වර්ක් කේබල්ස් එතකොට ලැම්ප් එක මේ ලැම්ප් එක තියෙනවා පත්තු බලන්න මේ පත්තු වෙනවද දන්නේ නැහැ ලැම්ප් එක තියෙනවා ඉතින් ඊට පස්සේ මේවා ඉතින් තියෙනවානේ ෆෝන් එක charger එක මම උදේ ඉඳලා සින්දු දාන් හිටියා ඒක නිසා ෆෝන් එක බැටරි බහලා තියෙන්නේ අනු charge එක කිව්වේ මේකේ බටන්ස් අහුවෙන්නේ 45යි ඉතින් මෙතන තමයි PC එක තිබ්බේ දැන් PC එක නැහැ ඉතින් මෙතන තිබ්බ ඔක්කොම බඩු එක අයින් කරා ඊට පස්සේ මේක යට කීබෝඩ් එක නෑ වල්පේ නැති කීබෝඩ් එක නෑ එතන තිබ්බ තව දාගබක් ඇත්ත බේගත් නෑ ඔක්කොම සයින් කළ තින්න දැන් ඉතින් ෆොටකින් ඔයාලට පෙන්නන්න මම ස්ටෝරි කොයි තමයි තින්නේ එහෙනම් අපි දැන් ගිහලා බලමු මේ ආයෙත් යන්න ඕනි හෙට ගිහලා බලමු ස්ටුඩියෝ එකේ පරණ ස්ටුඩියෝ එක කොයි වගේ තියෙන කියලා දැන් යමු මේ පැත්තට ගිහලා බලමු You can see the writing on the pavement. Young Canaan, we're changing lives, yeah, upgrading. Call it suicide of the older generation. What keeps you up at night, yeah? Make all the demons quiet, yeah. We were built to thrive, yeah. I think that we've all had enough. Yeah, I think that we've all had enough. Sick of dealing with the old plan. They know that we're calling it wrong. You got me like, oh yeah, I think that we've all had enough. Sick of dealing with the old plan. They know that we're calling it wrong. ඉතින් දැන් ඔන්න අපි දැන් ඇවිල්ලා ඉන්නේ මේ ස්ටුඩියෝ එකට කියන්නේ මං ඉස්සර වීඩියෝ සදපු තැනට තමයි මේ ඇවිල්ලා ඉන්නේ. ඉතින් මම ඔක්කොම දැන් මෙහෙට ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මේක මේ දැන් ඊට දවස් 2-3කට කලින් ඉඳ තමයි අර ඔයාලා දැක්ක ටික උනේ. ඒ කියන්නේ අර ස්ටුඩියෝ එක අස් කරලා මෙහෙට ඔක්කොම ටික ගෙනාවා. ඉතින් මේක තමයි බ්ලොග් එකේ part 1 එක. ඒ කියන්නේ බ්ලොග් 5 එකේ part 1 එක. ඉතින් මම ඉස්සලම කරේ මේ මම දැන් ප්ලෑන් කරන ගමන් මේ ඔක්කොම කරන්නේ. ඉතින් මේ ඒක නිසා මට අර වීඩියෝ රෙකෝඩ් කරගන්න පොඩ්ඩක් අපහසුතාවය තිබ්බ හින්දා තමයි මම මේ කොටසින් කොටස මීටි ගේන්නේ. ඉතින් මේ ගේන්නේ මේකේ මේ ඔඩියෝ ක්වොලිටි එක ගැන පොඩ්ඩක් කියන්න පොඩ්ඩක් අවුල් ඇති. මොකද ඉමිල් මයික්‍රොෆෝන් එකෙම තමයි මේ රෙකෝඩ් වෙන්නේ. මම ආයේ මයික්‍රොෆෝන් එළියට අරගෙන මෙතන අටවගෙන මේ මයික් එකක් ඉන්පුට් එකක් කොහෙන්වත් දෙන්න හදවුවේ නැහැ. PC එක ඔන් කරා ලයිට්ස් දැම්මා. ඊට පස්සේ තමයි මේ වැඩේ පටන් ගත්තේ මේ රෙකෝඩ් කරන්න මේ වීඩියෝ එක. ඉතින් ඕක තමයි vlog එකේ part 1 එක. ඉස්සෙල්ලා මොකද මම කරේ පරණ ස්ටුඩියෝ එක නැත. මට හැමදේම පැටලෙනවා. ස්ටුඩියෝ එකේ තිබ්බ ඔක්කොම ටික අස් කරලා ඒ ඔක්කොම පරණ ස්ටුඩියෝ එකට ගෙනල්ලා මෙහෙ තියලා දැන් මෙතන සෙටප් එකක් හදලා මේක తాවකාලිකව මෙහෙම තියලා ඔයාලට පෙන්වන්නම් මේ පැත්තේ මේ රින් ලයිට් එක කොහොමද තියෙන්නේ මම පෙන්වනවා ඔයාලා ෂොට් එකක් පෙන්වන්න.
එතකම මේ මෙතන විතර මේ හොඳ තින්නේ අවුලක්නේ අනි පැත්තත් ඔක්කොම හොඳයි ඉතින් මේ ඔහොතම මේ විඩියෝ ක්‍රියේට් වෙන්නේ ඉතින් මේ බ්ලොග් එක ඉස්සරහට part 2 part 3 part 4 ඔහොම ගොඩාක්කේ මේක බ්ලොග් මොකද්ද සීරීස් එකක් 5 එකේ සීරීස් එකක් වගේ තමයි ඉන්නේ ඉතින් මම කොටසින් කොටස ඔයාලට හිමිට ගේන්න මේක ගොඩක් හොඳට ඔයාලට එන්ටර්ටේන් කරලා නැත්නම් මේක එන්ටර්ටේන්මන්ට් පැත්ත සහ මේකේ looking good කියන එක තියාගන්න එපා ඉතින් ඒක නිසා මේ ඔයාලට මම පුළුවන් තරම් සිනමැටික් විදියට පොඩ්ඩක් අර අමුතු ෆීලින් එකක් එන්න මේ බ්ලොග් එක තව පොඩ්ඩක් දැනෙන්න කරනවා කියලා මම අදිෂ්ඨාන කරන් හිටියා. ඉතින් ඒක නිසා තමයි ඔයාලට මේ බ්ලොග් එකේ මේ part 1 එකේ ආය නිකන් අමුතු හොඳ ෂොට් එකක් බලා ගන්න පුළුවන් නේ. ඒ වගේම මට තිබ්බ එකම අපහසුතාව තමයි මම එදාට මගේ යාළුවෙක්ට අය ඉන්නම් කියලා මාව වීඩියෝ කරන්න කියලා කියන්න ගියේ. ඒ උනාට එක් කරගන්නත් බැරි වුණා. ඒ කියන්නේ මේ මට වීඩියෝ කරගන්න පොඩ්ඩක් වෙලා තිබෙන මොකද ඉක්මනට අස්ක ගන්නත් ඕනේ හින්දා ඒක නිසා මේක part 1 part 2 part 3 කියලා මම ඉස්සරහට හිමිට vlog එකේ කොටස් ගේන්න. ඉතින් පළවෙනි part එක මොකක්ද අපි කරේ ආය ස්ටුඩියෝ එකෙන් මේ මෙහෙට ගෙනල්ලා ඔක්කොම ටික මෙතන සෙටප් කරගත්ත එක තමයි කරේ. එහෙනම් අපි vlog එකේ part 2 එකෙන් හමු වෙමු. එහෙනම් එතකන් අද මම ඔයාලගෙන් සමු ගන්නවා. එහෙනම් හැමෝටම ජය වේවා. vlog 2 එකක් එනකන් නැත්නම් මේ vlog 5 එකේ part 2 එක එනකන් අනිවාර්යෙන් බලාගෙන ඉන්න. ඒ නිසා මොකද්ද ගන්න ඕනේ? subscribe කරලා එකතු වෙන්න. පහත තියෙන social media හැම එකකම ලින්ක්ස් ඉතින් ඔයාලා ගිහලා පුළුවන් ෆලෝ කරන්න ISUWA bro ෆලෝ කරන්න ඉතින් ෆලෝ එකක් දීලා තියාගන්න එතකොට අපිට ඉස්සරහින් ආයෙ ඔයාලට ඉස්සරහට ඔයාලට මාව බලන්න පුළුවන් මට ඔයාලා බලන්න පුළුවන් ඒ නිසා මාව subscribe කරලා social media වල ෆලෝ කරලා තියන්න මම හැමදාම updates දෙන්න බලාපොරොත්තු වෙනවා ස්ටුඩියෝ එකේ creation එක නැත්නම් ස්ටුඩියෝ එකේ rebuild එක ඔයාලට කොටසින් කොටස ගේන්න බලාපොරොත්තු වෙනවා අපි තව දවසකින් හමු වෙමු vlog එකේ part 2 එකෙන් හමු වෙමු එහෙනම් හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. හැමෝටම ජය වේවා. අපි vlog එකේ part 2 එකෙන් නැත්නම් 5 එකේ part 2 එකෙන් හමු වෙමු.